ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණු වීඩියෝ එකක් සමග. නිවැරදිවම පළතුරු කේක් හදන ආකාරය අද මම රහස් එක්කම ඔයාලට කියලා දෙනවා. අද මම හදන්නේ රාත්තල් 2ක කේක් එකක්. ඒ කියන්නේ කිලෝ 1කට ආසන්න කේක් එකක්. වීඩියෝ එක අවසානයේදී ලෝෆ් පෑන් එකක බේක් කළ රාත්තලක කේක් එකකුත් මම ඔයාලට පෙන්නනවා. ඒ කියන්නේ ග්‍රෑම් 500ක විතර කේක් එකක්. පළතුරු කේක් ලෝෆ් පෑන් එකේ හැදුවම ගොඩක්ම ලස්සනයි. ලස්සනට පෙති කපා ගන්න පුළුවන්. පළතුරු කේක් එකක් හදද්දි වැරදෙන්න පුළුවන් හේතු වීඩියෝ එක අවසානයේදී කියලා දෙනවා. පළතුරු කේක් හදන්න අවශ්‍ය වෙන දේවල් වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. පළතුරු කේක් හදන්න අවශ්‍ය වෙනවා පාන් පෙටි ග්‍රෑම් 250යි, විදේශ රටවල ඉන්න අය කේක් ෆ්ලා ගන්න, සීනි ග්‍රෑම් 250යි, සියුම් කැට තියෙන සීනි ගන්න. ඒවට කියන්නේ කැස්ටර් sugar නැත්නම් granulated sugar කියලා. බටර් ග්‍රෑම් 250යි, බේකින් පවුඩර් තේ හැඳි 2යි, බිත්තර 4යි, ටූටි ෆ්‍රූටි මුද්ද රසපලම් සහ සුල්තානා කෝප්ප 2යි, කිරි මේස හැඳි 3යි, වැනිලා තේ හැඳි 2යි. පළමු පියවර. මම මුලින්ම පිටි වලින් ටිකක් පළතුරු වලට කවලම් කර ගන්නවා. මේක වැදගත්ම දෙයක්. ඔයාලා ගන්න පළතුරු වල තෙත ගතිය ගොඩාක්ම වැඩි නම් එතකොට මේ වගේ අපි මැනලා ගත්ත පිටි වලින් ටිකක් දාන්න එපා. පළතුරු තෙත ගතියයි නම් වෙනම පිටි ටිකක් කවලම් කරලා ටිකක් වෙලා තියෙන්න දෙන්න. ඊට පස්සේ කේක් මිශ්‍රණයට එකතු කරද්දි හලලා ගන්න. පළතුරු මේ වගේ වියලි ගතියට තියෙනව නම් අපි මැනලා ගත්ත පිටි වලින්ම ටිකක් එකතු කරගන්න පුළුවන්. එතකොට කේක් මිශ්‍රණයට එකතු කරද්දි පිටි ටිකත් එක්කම එකතු කරන්න. මේ විදියට පිටි එකතු කළාම පළතුරු ටික කේක් එකේ පතුලට යන්නේ නැතිව තියෙනවා. පළතුරු වටේ තියෙන පිටි නිසා බැටර් එක බේක් වෙලා පිම්බෙද්දි පළතුරු ටිකත් උඩට එනවා. පිටි දැම්මේ නැත්නම් බැටර් එක පිපෙද්දි පළතුරු ටික යටට බහිනවා. දෙවන පියවර. බේකින් පවුඩර් තේ හැඳි 2ක් පිටි වලට එකතු කර ගන්න. තුන්වන පියවර. සීනි වලට බටර් එකතු කරන්න. දැන් සීනි බාගෙට දිය වෙනතුරු බීට් කර ගන්න. මේ වගේ ස්පැචුලර් එකකින් වටේ නිතරම පිරිසිදු කරගන්න ඕන. නැවත බීට් කරන්න. දැන් අඩු වේගයේ බීට් කරන ගමන් බිත්තර එක බැගින් එකතු කරන්න. එක බිත්තරයක් එකතු කරලා විනාඩියක් 2ක් විතර බීට් කරලා ඊට පස්සේ දෙවෙනි එක එකතු කරන්න.
දැන් සීනි දිය වෙනතුරු හොඳටම බීට් කරන්න. දැන් වැනිලා එකතු කරන්න. හතරවන පියවර. පිටි සහ බේකින් පවුඩර් සියල්ලම පෙනේරයකට දාගන්න. දැන් පිටි වලින් 3න් එකක් මිශ්‍රණයට හලා ගන්න. හොඳට ෆෝල්ඩ් කරන්න. නිවැරදිව මේ වගේ ෆෝල්ඩ් කරන්න ඕන. දැන් කිරි මේස හැන්දක් එකතු කරන්න. නැවත ෆෝල්ඩ් කරන්න. ඉතිරි පිටි වලින් භාගයක් හලා ගන්න. නැවත හොඳට ෆෝල්ඩ් කර ගන්න. තව කිරිමේස හැන්දක් එකතු කරන්න. අපි පළතුරු කේක් හදද්දී කිරිමේස හැඳි 3ක් විතරයි එකතු කරන්නේ. බටර් කේක් එකේදී කිරිමේස හැඳි 4ක් එකතු කරනවා. පළතුරු කේක් හදද්දී කිරි අඩුවෙන් දාන්නේ කේක් බැටර් එක දියාරු වෙන එක වළක්වන්න. දියාරු කේක් බැටර් එකක පළතුරු කේක් එකේ පතුලට බහින එක වළක්වන්න අමාරුයි. ඉතිරි පිටි ටික හලා ගන්න. ෆෝල්ඩ් කරන්න. අවසාන කිරි ටිකත් එකතු කරන්න. පස්වන පියවර. දැන් පළතුරු ටික එකතු කරන්න. පළතුරු ටික ටික එකතු කරනව නම් වැඩිය හොඳයි. ගොඩාක්ම හිමින් ෆෝල්ඩ් කරන්න. ගොඩාක් ෆෝල්ඩ් කරන්න එපා. පළතුරු වල පිටි ඉවත් වෙන්නේ නැති වෙන්න ටිකක් පෙරලා ගන්න. හයවන පියවර. මේ තියෙන්නේ අඟල් 8 ප්‍රමාණයේ කොටු බේකින් ට්‍රේ එකක්. මම මේ වගේ පාච්මන්ට් කොලයක් එලලා ඒ උඩ බටර් ගාලා පිටි ඉහගෙන තියෙනවා. දැන් කේක් මිශ්‍රණය මේ වගේ දාන්න. දැන් මේ වගේ ටිකක් මතු පිට සමානව විහිදුවා ගන්න. මේ කේක් එක ටැප් කරන්න එපා. දැන් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ බේක් කර ගන්න. රන්වන් පාට වෙනතුරු බේක් කරන්න. ඒ සඳහා මගේ oven එකේ පැය භාගයක් විතර ගියා. බේක් වෙන අතරතුර oven එක ඇරලා බලන්න එපා. මේ තියෙන්නේ බේක් වුණ කේක් එක. ටූත් පික් එකක් දාලා බලන්න බේක් වෙලා ඇතිද කියලා. දැන් කේක් එක මේ විදියටම නිවෙන්න දෙන්න. මේ තියෙන්නේ මම මුලදිම සඳහන් කළ ලෝෆ් පෑන් එකේ බේක් කළ රාත්තලක කේක් එක. මේ හැඩයට තමයි කේක් එක ගොඩක්ම ලස්සන. දැන් මේ විදිහට නිවෙන්න දෙන්න. පළතුරු කේක් හදද්දී ඇතිවෙන ලොකුම ගැටලුව තමයි
බේක් වෙද්දි පළතුරු ටික පතුලට බහින එක. ඒකට හේතු ගොඩාක් තියෙනවා. පළවෙනි එක තමයි කේක් බැටර් එක දියාරු වීම. එහෙම නොවෙන්න තමයි අපි කිරි ප්‍රමාණය අඩු කළේ. දෙවෙනි එක පළතුරු වල සීනි සිරප් හෝ ග්ලේස් ගතිය වැඩි වීම. ගොඩාක් ග්ලේස් එකක් තියෙන පළතුරු තෝරගන්න එපා. ඒවා අපි පිටි දැවටුවත් කේක් එකේ පතුලට බහිනවා. තුන්වෙනි එක තමයි ලොකු පළතුරු කැබලි යොදා ගැනීම. පළතුරු කේක් එකකට ලොකු පළතුරු යොදා ගන්න එපා. සමහර මුද්දරස් පළම් ගොඩාක්ම ලොකුයි. ඒව යොදා ගන්න එපා. හතරවෙනි එක තමයි නිවරදිව ෆෝල්ඩ් නොකිරීම. පළතුරු දැම්මට පස්සේ පරිස්සමින් යන්තම් ෆෝල්ඩ් කරගන්න ඕන. ඔයාලට කිහිප වරකට පළතුරු එකතු කරගන්න පුළුවන්. පස්වෙනි එක තමයි ටැප් කිරීම හා අවන් එක නිතර නිතර ඇර බැලීම. පළතුරු කේක් එකක් ටැප් කරන්න අවශ්‍ය නැහැ. ස්පැචුලා එකෙන් මට්ටම් කරගත්තම ඇති. ඒ වගේම බේක් වෙන්න කලින් අවන් එක නිතර නිතර ඇරලා බලන්නත් එපා. දැන් ඔයාලටත් නිවරදිවම ලස්සනම ලස්සන රසම රස පළතුරු කේක් එකක් හදාගන්න පුළුවන්. ඔයාලත් මේ පළතුරු කේක් එක හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.